සුබ දවසක් පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුලන්නේ සුරාජ් ඇකඩමි YouTube channel එකත් එක්ක. ඔයාලා තාම subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක අනිවාර්යයෙන්ම click කරන්න. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Play Store එකේ තියෙන මුදල් ගාලා තියෙන apps games කොහොමද free download කරන්න කියලා. ගොඩක් දිනේ මගෙන් අහපු දෙයක් තමයි මේ Play Store එකේ games apps මේ මුදල් ගාලා ගන්න තියෙන free download කරන්න කියලා. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඒවා හරියට free download කරන්න කියලා. හරිනම් යාළුවෝ අපි වැඩි කතා කරන්න තු වීඩියෝ එකකින් බලමු කොහොමද Play Store එකේ මුදල් ගාලා තියෙන apps games free ගන්න එක කියලා. හරි යාළුවෝ වීඩියෝ එක කරන පොඩි දෙයක් මතක් කරනවා. මම WhatsApp group එකක් සහ Telegram group එකක් create කරලා දිනවා. මම බාල description එක links දෙකම දාලා තියෙනවා. ඔයාලා ඒ හැම එකකම join වෙන්න. join වෙලා ඔය කට්ටිය මගෙන් අහන තියෙන තාක්ෂණික ගැටලු ඔක්කොම මේ group එකට send කරන්න. ඊට පස්සේ මම මේ ඔක්කොම තාක්ෂණික ගැටලු එකතු කරලා tutorial එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම මේ group එකට අනිවාර්යයෙන්ම join වෙන්න. හරි නෑ යාළුවෝ අපි වැඩි කතා කරන්න තු වීඩියෝ එකකින් බලමු. කොහොමද හරිනම් Play Store එකේ apps games මුදල් ගෙවලා ගන්න නැතුව download කරන්න කොහොමද කියලා. හරි නෑ යාළුවෝ අපි යමු වීඩියෝ හරි යාළුවෝ ඉස්සරම මම උදාහරණයක් විදියට Play Store එකෙන් අපිට ගන්න තියෙන apps මොනවද games මොනවද මුදල් ගෙවලා තියෙන මම ඉස්සරම එක ගැන පොඩ්ඩක් හැඳින්වීමක් කරනවා. මේ මං Hitman Sniper කියලා ගේම් එකක් ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේක තමයි ගේම් එක. මේක LKR 175ක් වෙනවා. මට ලොකු අවාසියක් වෙනවා මේක මේවා Play Store එකෙන් මුදල් ගෙවලා ගත්තොත්. ඒ හින්දා යාළුවනේ මං අද කියලා දෙනවා කිසි මුදලක් වැය නොකර කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. සාම මට ගොඩක් දෙනෙක් කියපු එකක් තවත් ගේම් මේ Minecraft කියන ගේම් එක. මගෙන් ගොඩක් අහපු දෙයක් තමයි මේ Minecraft ගේම් එක නොමිලේ ගන්න ක්‍රමයක් නැද්ද කියලා. මෙන්න මේක තමයි Minecraft ගේම් එක. මෙන්න මේක වඩපින්නදී මේක ලොකු මුදලක් ගෙවලා අපිට ගන්න තියෙන්නේ. හරියන යාළුවනේ අපි එන වැඩි කතා කරනොත් ගේම් බලමු කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ මේ ගේම්. හරියන මම මේක Play Store එකෙන් යනවා බැක් වෙනවා වගේ Chrome එක ඕපන් කරගන්න ඕනේ. හරි යාළුවනේ ඔයා Chrome එක ඕපන් කරගෙන මෙතන මේ search bar එකේ search කරන්න ඕනේ happy mod කියලා. happy mod කියලා search කරන්න. සමහරවිට links ටිකක් එනවා. ඔයා මේකේ මෙන්න මේ දෙවෙනියට තියෙන link එක පාට touch කරන්න. මෙතන මේ දෙවෙනියට තියෙන link එක පාට touch කරනවා. හරි යාළුවනේ මෙන්න මේ වගේ interface එකකට එනවා. ඔයා මේක යටටම යන්න. යටටම මෙන්න මේ වගේ ගිහම මෙතන තියෙනවා go to download කියලා. මම මෙන්න මේතන තියෙනවා go to download කියලා. ඒක එකපාරක් මම touch කරනවා. ඊට පස්සේ තව තියෙනවා download now කියලා. ඒක එකපාරක් මම නැවත touch කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකකට load වෙලා එනවා. මෙන්න මේ වගේ තමයි happy mode icon එක තියෙන්නේ. හරි යාළුවනේ මෙන්න මෙතන තියෙනවා download now කියලා. මම download now කියන එක පාට touch කරනවා. ඒක touch කළා අපිට තව message එකක් කරනවා මේක download කරන්න දෙපාද කියලා. මම මේක okay කියන button එක දෙනවා. okay කියන button එක දුන්නා මේක මගේ මේ download වෙනවා මගේ phone එකට මේක download වෙනවා. මම මේකෙන් back වෙනවා. back වෙලා ඉතින් මගේ file වලට යනවා. ඊළඟ මෙතන තියෙනවා happy mode මගේ තියෙනවා මම මේක download කරගන්නවා. හරි ඊට පස්සේ මම මෙතන තියෙනවා යටම install කියලා මෙතන වල පේනවා ඇති. ඒක එකපාරක් touch කරන්න. ඒක එකපාරක් touch කරපුවාම යාළුවෝ ඔයාලට පේනවා මේක උඩින් මෙතනින් මේව install වෙනවා ඔයාලට පේනවා ඇති. හරි යාළුවෝ මේක install ඉල්ල මෙන්න මේ වගේ screen එකට එනවා. හරි යාළුවනේ ඔයාලට පේනවා ඇති මේ happy mode මගේ මෙන්න මෙතන screen එකට ඇවිල්ලා තියෙනවා. මම මෙතන මගේ screen එක උඩක පාර touch කරනවා happy mode එක. ඊට මෙන්න මේ වගේ green screen එකකට තමයි අපි ඉස්සෝම ඉන්නේ. ඊට පස්සේ මෙතන මම permission ඉල්ලුවොත් අනිවාර්යෙන් allow කියන එක දෙන්න. මේක මොකද virus නෑ. මොකද මේක අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මමත් මේකේ apps mod කරලා දිනවා. මේකෙන් අපිට apps mod කරන්න පුළුවන්. apps mod කරනවා කියන්නේ අපි hack කරනවා කියන්නේ මෙන්න මේ app එකෙන් මම hack කරන්නේ. මෙන්න මේ games hack කරන්න මම මේකෙන් මේ වගේ message එකක් આવත් අනිවාර්යෙන් okay කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ යටට ගිහපුවම ඔයාලට පේනද මේක games තියෙනවා. එක games ඔයාලට mod කරගන්න පුළුවන් මේකේ games. ඔයාලට පේනද මේක මම ඉස්සරහට මේක interface එක ගැන කතා කරන්න ඉන්නේ. හරි නම් යාළුවනේ අපි වැඩේට යමු. මෙතන search bar එකක් තියෙනවනේ. ඒ search bar එක උඩ touch කරන්න. ඒක touch කරපුවාම මෙතෙන් ඔයාලා search කරන්න ඕන අපි Play Store එක අර මිලදී ගන්න ගිය app එකේ හෝ game එකේ නම. මම මෙතන Minecraft කියන එක search කරනවා. Minecraft එක මම ඉස්සරහම download කරනවා. මෙතන මම උඩම තියෙනවා search result එකේ උඩම තියෙනවා මෙතන Minecraft.
මම ඒක එකපාරට ටච් කරනවා මේ විදියට. මේක එකපාරට ටච් කරනකොට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ලෝඩ් වෙනවා. හරියටම දැන් අපි මේ ටැබ්ස් කිහිපයක් තියෙනවා. අපිට පේනවා ඉතින් මෙතන අපි ඉන්නේ මොඩ්ස් කියන ටැබ් එකේ. සහ ඊළඟට අපිට වැදගත්ම තමයි ඔරිජිනල් කියන එක. මේ ඔරිජිනල් එක දැන් අපි මෙතෙන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ මොඩ් කියන්නේ අපි මේ ගේම් එක හැක් කරලා තමයි අපිට එන්නේ. මේ ඔරිජිනල් එක හැබැයි ඩවුන්ලෝඩ් කරොත් අපිට මේකේ කිසිම හැක් එකක් නැතුව මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වෙලේම එතකොට කිසිම හැක් එකක් නැතුව ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මොඩ් එකෙන් ඩවුන්ලෝඩ් කරනකොට අපිට මේකේ කොයින්ස් වැඩි වෙලා එක එක අපිට වැඩි වෙලා තමයි එන්නේ. ඉතින් යාළුවෝ මම මේක පල්ලෙහාටම යනවා. ඊළඟට මෙතනින් කැමති එකක් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. මේක ඩවුන්ලෝඩ් කියන මම ගාව ටච් කරා මෙතන ඉන්ස්ටෝලින් කියලා වල වෙනවා. ඉතින් හරි මෙතෙන්ද දැන් මේක කන්ටිනියු වුණා. දැන් මේක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගත්තා. මම මේක කැන්සල් කරනවා. හරි යාළුවෝ මේක මගේ කැන්සල් වුණා. ඔයාම මේක ඩවුන්ලෝඩ් කරගන්න. හරි යාළුවෝ ඊට පස්සේ මම ඊළඟට මම කතා කරන්නේ Hitman Sniper කියන එක. Hitman Sniper කියන එක මම මෙතන සර්ච් කරනවා. Hitman Sniper මෙන්න මේක මම සර්ච් කරනවා. සර්ච් කරපුවම මම අර Play Store එක සර්ච් කරපු නම මෙතෙන්ට වැටෙනවාට පේන්නේ නැති. අපිට මේක ගන්න තිබ්බ Play Store එකෙන් අපිට මිලදී ගන්න තියෙන LKR 175කට. හැබැයි මේකට අපිට කිසිම මුදලක් නොගවා ගෙවන්න නැතුව කිසිම රුපියලක්වත් ගෙවන්නේ නැතුව අපිට මේක නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට මේක මේ ගේම් එක උනත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අර කිව්ව විදිහට මේක ඔයාලට ඔරිජිනල් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මොඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි යාළුවනේ අදට මෙච්චරයි මේ වීඩියෝ එක මම කියලා දෙන්නේ. ඔයා මේ වීඩියෝ කරන් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න. මේ වීඩියෝ ඔයාගේ යාළුවන්ට වටිනවා නම් ඔයාගේ යාළුවෝ ඔයාගෙන් අහලා තියෙනවා නම් කොහොමද මේවා නොමිලේ ඩවුන්ලෝඩ් කරන්න මේ සල්ලි දීලා කියලා ගන්න තියෙන ඇප්. ඔයාගේ යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මගේ channel එක ඔයා තාම subscribe කරලා නැත්නම් subscribe කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන all bell එක ගන්නත් අනිවාර්යයෙන්ම click කරොත් විතරයි ඔයාගේ ළඟට මම අලුතෙන් දාන වීඩියෝ එක notification එක අමාරුවෙන් ගෙන්න ගන්න පුළුවන්. හරි එහෙනම් යාළුවනේ අපි ඊළඟ දවසේ ඊළඟ වීඩියෝ එකෙන් හැමෝම සුබ දවසක්.